දින තුනකින් ඔයාගේ මූණ සුදුම සුදු කරලා නිරෝගිමත් නිකලල් සමක් ලබා ගන්න පුළුවන් විස්මිත පැක් එකක් ගැනයි අද මම ඔයාලට කියලා දෙන්නේ. අද වෙනකොට ගොඩාක් අයට තියෙන ගැටලුවක් තමයි මූණේ ඇතිවන කළු ලප. අවට පිච්චෙන ස්වභාවය, පිග්මන්ටේෂන්, කටවටේ කළු වීම, ඒ වගේම දීර්ඝ කාලයක් තිස්සේ අධික බ්ලීචින් අඩංගු ක්‍රීම් නිසා මූණේ ඇතිවන විවිධ කළු පැහැති ලප. මේ දේවල් ඉතාම හොඳින් නැති කරගන්න පුළුවන් පැක් එකක් තමයි මෙන්න මේ කඩලපිටි පැක් එක කියන්නේ. මේ පැක් එක මගින් ඔයාගේ මූණ හරිම ලස්සනට පැහැපත් කරනවා, නිකලල් කරනවා. ඉතින් අපි සුදු වෙනවා කියන්නේ නිරෝගිමත්ව සුදු වෙන එකනේ. ඉතින් ඔයාගේ මූණ කොච්චර සුදු වුණත් වැඩක් නෑනේ මූණේ කළු ලප ඇවිල්ලා මූණ විනාශ කරගෙන නම්. ඉතින් මේ ස්වභාවික සත්කාර වලින් හරිම ලස්සනට අපේ ෆේස් එක පැහැපත් කරගන්න පුළුවන්. ඉතින් අපි ඉක්මනින්ම බලමු මේ පැක් එක අපි හදාගන්න විදිහ. ඔයාලට මුලින්ම වෙනවා යෝගට් හරි මී කිරි හරි මේස හැඳි දෙකක්. ඊළඟට අවශ්‍ය වෙනවා කඩල පිටි මේස හැන්දක්. ඊළඟට ඔයාලට ඕනේ වෙනවා වියලි කහකුඩු මේස හැඳි කාලක්. ඉතින් කහකුඩු අපි ගොඩාක් පොඩි ප්‍රමාණයක් තමයි එකතු කරගන්න ඕනේ. ඊළඟට අපිට අවශ්‍ය වෙන්නේ මී පැණි මේස හැන්දක්. අන්තිමට ඔයාලට අවශ්‍ය වෙනවා දෙහි යුෂ මේස හැන්දක්. ඊට පස්සේ අපි මේක හොඳට කරගන්න ඕනේ. ඉතින් ඔයාගේ මූණ හරිම ලස්සන කලර් එකක් ගන්න පුළුවන් පැක් එකක් තමයි මේ කඩල පිටි පැක් එක කියන්නේ. ඔයාගේ මූණට වගේම ඔයාගේ බොඩි එකටත් මේක ඇප්ලයි කරන්න පුළුවන්. ඉතින් ඉතාම සාර්ථක ප්‍රතිඵලයක් ලබා ගන්න සතියට දෙවතාවක් භාවිතා කරන්න. ඉතින් මේ දේවල් හොඳ විශ්වාසයකින් කරන්න. ඉතාමත් හොඳ ප්‍රතිඵලයක් ඔයාට අනිවාර්යයෙන්ම ලබා ගන්න පුළුවන්. ඉතින් හිනා සතුටින් ඉන්න. මේ ස්වභාව ධර්මයෙන් අපි හැමෝටම හරිම ලස්සන කලර් එකක් දීලා තියෙනවා. ඔයා කළු කෙනෙක් වුණත් සුදු කෙනෙක් වුණත් තලෙළු ස්කින් එකක් තිබ්බත් මේ හැමෝටම ආවේණික හරිම ලස්සන කලර් එකක් තියෙනවා. අපි දැනගන්න ඕනේ ඒ කලර් එක මේන්ටේන් කරන් යන්න. අපි අපි ආදරෙන් බලා ගන්න. ඉතින් මම ලස්සන නෑ, මම කැතයි, මට සුදු වෙන්න බෑ. මේ විදිහට ඔයා ඔයාව මානසිකව වට්ට ගන්න එපා. ඔයා ඔයාව ආදරෙන් බලා ගන්න. ඔයා ඔයාට ආදරේ කරන්න. ඉතින් ඔයාටත් නොදැනුවත්ව ඔයාව ලස්සන.